අද කාලේ ඔන්ලයින් ක්ලාස් කරනකොට වගේම ෆිසිකලි වුණත් උගන්වනකොට ඇට්‍රැක්ටිව් විදිහට උගන්වනකොට තමයි ළමයි වුණත් කැමති වෙන්නේ. මොකද වීඩියෝස් ඇනිමේෂන්ස් යූස් කරලා ස්මාර්ට් විදිහට උගන්වනකොට ඒව මතක තියාගන්න හරිම ලේසි. අපෙන් ස්මාර්ට් බෝඩ් එකක් මිලදී ගත්ත ස්පෙෂල් කස්ටමර් කෙනෙක් එක්ක කතා කරන්න තමයි අපි මේ දැන් සූදානම් වෙන්නේ. පානදුර ප්‍රදේශයේ ප්‍රසිද්ධ ගිණුම්කර උපකාරක පන්ති ගුරුවරයෙකු වන ජනක චාමර සර් අද අපිත් එක්ක එකතු වෙනවා. ඉතින් ආයුබෝවන් සර්. ආයුබෝවන්. Hikvision smart board panel එකක් එක්සොන් අපෙන්ම මිලදී ගන්න හිතුවේ ඇයි? ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ආයතනයට ආවෙන් පස්සේ ඔයගොල්ලන්ගේ ආයතනය අපිට ඇත්තටම තිබ්බා ස්මාර්ට් බෝඩ් එකේ එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඒ කියන්නේ වෙනත් ආයතන වලට අපි ගියන් පස්සේ අපිට එක්ස්පීරියන්ස් එක ගන්න අමාරුයි. ඒ කියන්නේ සමහරක් වෙලාවට අපි බෝඩ් එක පර්චේස් කරපු ගමන් ඒක අපිට ඉදිරියෙන් අරන් එන්න තියෙන්නේ. ඉතින් ඒතකොට මෙතනදී එහෙම නැහැ. එහෙනම් අපිට පුළුවන් ඒක හොඳට බලලා, ඒකේ තියෙන ෆීචර්ස් බලලා, ටච් එකේ තියෙන සෙන්සිටිව් එක බලලා, ඒ ඔක්කොම ටික බලලා අපිට හරියටම පර්චේස් කරන්න. ඒකයි ඔයගොල්ලන්ගේ ඩෙලිවරි සර්විස් එකත් එක්ක අපිට මුකුත් කරන්න දෙයක් තිබ්බේ නෑ ඇත්තටම. බෝඩ් එක ගෙනල්ලා ඔයගොල්ලන් හරි කරලා ඔක්කොම සෙටප් කරලා දුන්නා. ඉතින් ඒක තමයි ඇත්තටම ඔයගොල්ලන් තෝරගන්න ප්‍රධානතම හේතුව. ඉතින් බොහොම ස්තුතියි අපිත් සමග රැඳුණාට. Thank you. UHD 4K display එකක් තියෙන නවීනතම Android 14 තාක්ෂණය මුසුවුණු Android වගේම Windows dual system තියෙන ඇන්ටි ග්ලෙයාර් සර්ෆේස් ග්ලාස් එකක් තියෙන ඉන්ෆ්‍රාරෙඩ් ටච් ස්ක්‍රීන් එකක් තියෙන DLED backlight එකක් තියෙන ටච් රෙස්පොන්ස් ටයිම් එක මිලි සෙකන්ඩ්ස් දෙකටත් වඩා අඩු අයි ප්‍රොටෙක්ෂන් එකක් තියෙන Hikvision interactive panel එකක් එහෙමත් නැත්නම් ස්මාර්ට් බෝඩ් එකක් මිලදී ගන්න එක්සොන් අපෙන් දැන් ඔයාලටත් පුළුවන්. ස්මාර්ට් බෝඩ් නම් එක්සොන්..